Guys, ඉතින් මං ඇත්තටම මේක ලාස්ට් ඉයර් එකේ ඇචීව් කරා. මේකත් ඇචීව්මන්ට් එකක් වෙනද විෂන් බෝඩ් එක වගේම එකක්. හැබැයි මේක මනි ඇචීව්මන්ට් එකක්. මේ තියෙන්නේ මං එකතු කරපු සල්ලි ටික. මේක කම්ප්ලීට් වුණාම මෙතන ලක්ෂ 3ක් තියෙනවා. මාරම සතුටක් තියෙන්නේ. මම හිතුවෙත් නැහැ. මං ඇත්තටම හරිම මම සල්ලි එහෙම මේ එකතු කරන්න පුළුවන් එක්කෙනෙක් නෙවෙයි. මිනිස්සු ජොබ් කරනවට අමතරව ඕන කෙනෙක්ට කරන්න පුළුවන් ඔන්ලයින් ජොබ්ස් තියෙනවා. ඉතින් ඒ වලිනුත් එකතු කරගෙන, එතකොට මගේ ස්මෝල් බිස්නස් එකෙනුත් එකතු කරගෙන, ඒ හැම මාර්ගයකින්ම එකතු කරන් තමයි මං මේ සල්ලි එකතු කරගෙන තියෙන්නේ. මොකද අපිට අපි එකම බිස්නස් එකක අපිට රැඳිලා ඉන්න බැහැ. බිස්නස් එක එක හැමදාම පීක් එකට තියෙන්නේ නැහැ. හැම වෙලේම අප් ඇන්ඩ් ඩවුන් යනවා. ඉතින් එතකොට අපිට අවශ්‍ය වෙනවා ගෙදර ඉඳන් කරන්න පුළුවන් ඔන්ලයින් එක එක ජොබ්ස් තියෙනවා. එතකොට ඒ වලින් ඒ හම්බ කරන දේවල් අපිට ගොඩාක් ලොකු රුකුලක් වෙනවා මේ වගේ මේ මනි බැලන්ස් එකකට යන්න, මේ වගේ සල්ලි කීයක් හරි එකතු කරගන්න. මම මේ සල්ලි හොයාගත්තේ, මම මේවා එකතු කරගත්තේ මගේ මේ ස්මෝල් බිස්නස් එකක් කරන ගමන්. ඉතින් මං කොහොම හරි ඒ බිස්නස් මේක එකතු කරන්නයි ඒ බිස්නස් එක රන් කරන්න මේ පිටුවහලක් වුණා. ඒකට මගේ උද්‍යෝගය ඇති වුණා මේ එකතු කරන එක නිසා. මේක මේ බෝඩ් එක දකින වෙලාවට මට හිතෙනවා අද කොහොම හරි මේ ගාන මං මේ සේවිං කරන්න ඕනේ කියලා. ඉතින් මං අරකට ගොඩක් උනන්දු වුණා. ඒ දෙකම ඒක නිසා බැලන්ස් වුණා. එච්චර ගාණක් එකතු කරේ ඉතින් ඇත්තටම මේ මගේ මනි බෝඩ් එක නිසා. ඇත්තටම මට හරිම සතුටුයි. ඇත්තටම හරිම සතුටුයි. මං ඉතින් මේක ගන්න නැහැ. මං ඇත්තටම මේක ගත්තේ මේකට පෙන්නන්න ඕන නිසා කට්ටියට. ඉතින් මෙච්චර ගාණක් එකතු වෙලා තියෙනවා. කාගෙන්වත් අරගෙනවත් නෙවෙයි, මගේම දුක් මහන්සියෙන් හම්බ කරපු සල්ලි කියන එක ඔයාට එතකොට ඒක ඇත්තට මේ ෆීලිං එක හරිම කියන්න වචන නැහැ. ඉතින් ඒක නිසා තමයි ඔයගලන්ට අද මම මේක කියලා දෙන්නේ. මට හිතුණා ඇත්තටම වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. මොකද මං ඒ තරම් ගොඩක් සතුටින් තමයි මේ වීඩියෝ එක කරන්නේ. අපි ඉස්සෙල්ලම ලස්සනට අවුට්ලයින් එක ගහ ගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට වගුවක් ඇඳ ගන්නවා. මේ වගුව ඇඳ ගන්න ඕන මේ දින 365ට. එතකොට මාස හතරෙන් හතරට මම මේක බෙදලා තියෙන ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල් කියලා එහෙම. ඉතින් ඒ විදිහට ඇඳගත්තට පස්සේ ඊට පස්සේ ඔයගලන්ට මේ මගේ පොළේ පෙන්නන විදිහට ඕගලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති විදිහකට මේ ඒ කියන්නේ ඔයාට දවසට වෙන් කරන්න පුළුවන් මුදල ඒ විදිහට ඔයාට ඒක තාත්විකව ගන්න. මොකද මං 5000 ඒවා හැමදාම දාලා නැහැ. මොකද මේ 5000 මට හැමදාම ඉතුරු කරන්න බැහැනේ. එතකොට මේ මාස හතරට ලක්ෂයක් නිසා අනිවාර්යෙන්ම මාස හතරට 5000 මම 5000 හතරක් වගේ තමයි දාලා තින්නේ. ඒ කියන්නේ මාසෙකට එක 5000ක් ඉතුරුව පොඩි පොඩි ගණන් ඒක ඔයගොල්ලෝ බැලන්ස් කරලා මැනේජ් කරගන්න පුළුවන්. මම දාලා තියෙන විදිහ තමයි මම මේ කොලේ පෙන්නන්නේ. ඉතින් ඒ විදිහට වගුවත් ඇඳගෙන ඊට පස්සේ ඒක නේම් කරන්න ඩේට්ස් දාන්න. හැබැයි ඒක නේම් කරාට බය වෙන්න එපා ඔයගොල්ලන්ට. ඕගලන්ට එදාට හම්බෙලා තියෙන මුදල කීයද ඒක අදාළ තැනින් කට් කරලා ඔයා ඒක මේ බොක්ස් එකක් හදාගෙන නැත්තම් කැටයක් තියාගෙන එකතු කරන්න. අනිවාර්යෙන් මාස හතරෙන් හතරට ඔයාට එකතු වෙන ලක්ෂය අනිවාර්යෙන්ම තැන්පතුවක ඉතුරු කරන්න. ඊට පස්සේ ඔයාට ඉයර් එන්ඩ් එකේ ඔයාට ලක්ෂ 3ක් එකතු වෙලා තියෙනවා. ඇත්තටම මම මේක ලක්ෂ 3කට හදන්නේ. මොකද මට මාස තුනෙන් තුනට කරන්න අමාරුයි. මම මාස හතරෙන් හතරට හදන්නේ. පුළුවන් එක්කෙනෙක් ඉන්නවා නම් මාස තුනෙන් තුනට හෝ දෙකෙන් දෙකට වුණත් මේ පෙන්නලා තියෙන්නේ මං හදාගත්තු විදිහ. ඒ වගේම මේක නම්බර්ස් කරලත් තියෙනවා. ඒ වගේම මං ලියලා තියෙනවා I achieved 3 lakhs. Thank you universe, thank you universe, thank you universe කියලා තුන් සැරයක්. මොකද අපි හැම වෙලේම යුනිවර්ස් එකට thanks කරන්න ඕන. මට ඒක තේරලා තියෙනවා ඇත්තටම යුනිවර්ස් එකෙන් අපිට හෙල්ප් කරනවා කියන එක. ඉතින් අනිවාර්යෙන් ඔයගලන්ටත් පුළුවන් මේ විදිහට හදාගන්න. ඉතින් බලමු අපි ඉතුරු කොටස. මනි ඇචීව් බෝඩ් එක හදලා ඉවරයි. දැන් අපි හදන්නේ ඒකට ෆොටෝස් ටිකක් අලව ගන්න. මෙන්න මේ වගේ ඔයගලන්ට පුළුවන් ඉන්ටර්නෙට් එකේ තියෙනවා සිම්බල්ස්, මේ වගේ මනි සිම්බල්ස්. ඒක මේ තියෙන්නේ ඉමේජස් ටික ඇලෙව්වට පස්සේ. ඉතින් චුට්ටක් බ්ලර් වෙලා වගේත් දන්නේ නැහැ, ඔයගලන්ට පේනවා ඇති. ඉතින් තමන්ට කැමති විදිහට ලස්සනට මේ විදිහට හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ ටාගට්ස් තියාගන්න, මේ වගේ ටාගට් එකක් ඇතිව කරගන්න. මං දැන් ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ට ඕන තරම් ඔන්ලයින් ජොබ්ස් තියෙනවා. මං ඔන්ලයින් ජොබ්ස් ගැන ඔයගොල්ලන්ට ඉස්සරහට කියන්නම් මොනවාද තියෙන ජොබ්ස් කියලා. ගායිස් අනිවාර්යයෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං ඉස්සරහට ගේන වීඩියෝස් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මාව සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි ඉස්සරහට මේ විදිය ව්ලොග්ස්, වීඩියෝස්, එතකොට මේ විදිහට මනි මැනේජ්මන්ට් ගැන තව මොනවාද දන්නේ මම ඔයගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්නවා. ඒ වගේම ස්මෝල් බිස්නස්, ඔන්ලයින් බිස්නස් ගැන, ඔන්ලයින් ජොබ්ස් ගැන මං විස්තර ඉස්සරහට ගේන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට මොකක් හරි සපෝට් එකක් හම්බුණා නම්, ඔයගොල්ලන්ට මොකක් හරි සිතුවිල්ලක් පහළ වුණා නම් මමත් 2026 අනිවාර්යයෙන්ම මේ විදිහට මනි ඇචීව්මන්ට් එකක් කරනවා කියලා. ඉතින් අනිවාර්යෙන් ඔයගලන්ට පුළුවන්. ඇත්තටම මං කරා, මං ඒ ගැන සතුටු වෙනවා. හරිම ආඩම්බරණීය සතුටක් තියෙන්නේ. අනිවාර්යෙන් ඕගලන්ටත් පුළුවන්. ඕගොල්ලොනුත් උත්සාහ කරන්න. කරන්න බැරි දෙයක් නැහැ. හැම මනුස්සයෙක් හිතනවා නම් දෙයක් කරන්න අනිවාර්යෙන් ඒ දේ කරන්නම පුළුවන්. ඉතින් ඒක නිසා ඔයගොල්ලොනුත් අනිවාර්යෙන් උත්සාහ කරන්න, try කරන්න. ඔයගොල්ලන්ට මොනවා හරි මගෙන් දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම මැසේජ් එකක් කමෙන්ට් එකකින් තියන්න මොකද්ද ඔයගොල්ලන්ට මේකෙන් දැනගන්න ඕන කියලා. මම ඔයගොල්ලන්ට 2026 අවුරුද්දට සුබ පතනවා. ඔයගොල්ලන්ට වාසනාවන්ත නිදුක් නිරෝගී සෞභාග්‍ය මුදල් සපිරි අවුරුද්දක් වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයගොල්ලන් සියලු කටයුතු සාර්ථක වෙත්වා කියලා ප්‍රාර්ථනා කරන ගමන් මං ඉතින් ව්ලොග් එක එන්ඩ් කරනවා. එහෙනම් හැමෝටම thank you, bye bye..